හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ Indian Bike Driving 3D එකේ අර නිව් අප්ඩේට් එකේ දැන් මොනවද වෙලා තියෙන්නේ කියලා. මම ඔයගොල්ලන්ට ගෙනාවේ නිව් අප්ඩේට් එකේ අර මොකද්ද රොබෝටික් ඉන්න මේ සීන් එක විතරයිනේ. ඉතින් මේක තවත් පොඩ්ඩක් හොඳ වෙලා නිකන් අර GTA V GTA 5 එක තියෙන්නේ. අන්න ඒකේ වගේ අර මොඩ් යූස් කරලා ගහන්නේ. මට මතක නෑ චැනල් එකේ නම. චැනල් එකේ නම කිව්වොත් ප්ලීස් මගේ කියන්නේ නෑ. මගේ චැනල් එකක් තිබ්බ GTA 5 play කරන්න. DLP gaming නෙවෙයි, හරිද? එයා නෙවෙයි මේ, එයා නෙවෙයි, තව එක්කෙනෙක් ඉන්නවා. එයා මොඩ් දාලා යූස් කරන්නේ. අන්න KG Gaming SL නෙවෙයි, ස්ටෝර් අනේ මන් දන්නේ නෑ. කොහොම හරි ඒ වගේ නමක් තමයි තියෙන්නේ. ඉතින් මේකේ ඒ වගේ පොඩි මීටර් එකක් ඇවිල්ලා තියෙනවා. අපි යන ස්පීඩ් එක මීටර් එකක් ඇවිල්ලා තිබ්බා. මේ ඇවිල්ලා තියෙනවා. කලින් තිබ්බේ නෑ, ඒක අපිට ගන්න බැරි යන ස්පීඩ් එක කියලා. හරි. අපි මොකක් හරි කාර් හෙලිකොප්ටර්ස් ඒ වලට වැඩ නෑ. කටියක් ගමු. මම ඇත්ත කියන්නේ හරි යාළුවනේ, මං දැක්කා ඒක මිෂන් එකේ පෙන්නන. අන්න මේ මම මේ ප්ලේස් එක පෙන්නන්නේ නෑ. මෙන්න පාර. මෙන්න මෙතන ඒ අපි යන ස්පීඩ් එක වෙන කිලෝමීටර් නේ, කිලෝමීටර් නේ මම මතක හරියට කලින් වාහනේ ඊට පස්සේ තව පොඩ්ඩක් අප්ඩේට් වෙලා තියෙනවා මෙන්න මේ ටික. පෙන්නන්න ඉතින්. පේන්නේ නෑ නේ ඉතින් ඔයගොල්ලන්ට. මේ අපේ ගේ පිටිපස්සේ මේ වගේ ගස් තියෙනවා. කලින් නම් මේ ගස් ටික තිබ්බා. මතක ඇති ගෙදර ගස් ඇවිල්ලා තියෙනවා ඉතින්. ඊට පස්සේ පොලිසිය වටේටත් ගස් දාලා තියෙනවා. තව අපි මොනවද අපේ ස්පීඩ් එක පෙන්නන එක මට වටිනවා හරිද? ඒක මාර වටිනවා. මේ වෙනස්කම් ටිකක් හොඳයි. අපි තව පොඩ්ඩක් බලමු. වටයක් ගහලා බලමු මොන වැඩේ මොනවද තියෙන්නේ කියලා. දැන් ඔයගොල්ලන්ට අවුරුදු සුබයිද හොඳයිද නැද්ද නරකයිද දුකයිද නැද්ද සැප ඇතිනේ. ඔය වීඩියෝ බලන්නේ නැහැ කියලා මං දන්නවා ඒක වෙන කතාවක්. මං එක දෙයක් කියන්න අමතක වුණා. මගේ අර රහස් පාර මේ මොනරාගල අවසානයේ වීඩියෝ එක මතක ඇති. බලලා නැත්තම් දැන් මම ගිහිල්ලා චැනල් එකට ගිහිල්ලා ඒක බලන්න. අන්න ඒ වීඩියෝ එක මට වීව්ස් ඇවිල්ලා තියෙනවා වීව්ස් ඇවිල්ලා තියෙනවා 100ක්. ඉතින් thank you so much. ඊට පස්සේ ඉන්දියන් ඩ්‍රයිවිං 3D එකේ මං දාපු මොකද මේ අප්ඩේට් එකත් එකත් වීව්ස් 100ක් ඇවිල්ලා තියෙනවා. Thank you so much දෙකටම. දැන් ඉතින් හරිද? ෂෝට්ස් ඉතින් දාන්න වෙන්නේ නෑ. ඉතින් ෂෝට්ස් බ්ලොක් එකෙන් හැදුවා. දැන් බ්ලොක් එකෙන් හදන්න වෙන්නේ නෑ. මෙන්න මෙතනක් තියෙනවා. හරිද? මම මේ කලින් ප්ලේස් එක මේ බලලා තියෙන්න. හරිද? ඔයා බලන්න එපා. මම මේ දැකලා නෑ වගේ පෙන්නන්නේ මොකද කියලා. මෙන්න මේ මෙන්න කලින් මේ වගේ ප්ලේස් එකක් තිබ්බේ නෑ. හරිද? අන්න අර ෂෙඩ් එක පිටිපස්සේ මේ වගේ ප්ලේස් එකක් තිබ්බේ නෑ. ඉතින් මේ අප්ඩේට් එකේම තමයි මේකත් හදලා තියෙන්නේ. ශබ්ද බද්ද එනවා නම් ගණන් ගන්න එපා. හැම වීඩියෝ එකකම අමතක වෙන වැඩක් මට. ඔයගොල්ලෝ මගේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? ඔය හොඳටම ඇති. වීඩියෝ නවත්තලා පලයන් යන්න. සබ්ස්ක්‍රයිබ් කරපන් ගිහිල්ලා. අහන්න නැතුව මගේ දෙකක්. හරි. ඊට පස්සේ මෙතන නිකන් මට අලුත් වෙලා වගේ ප්ලේස් එකක් නේ දැනෙනවා. තව පොඩ්ඩක් වටේ ගහලා බලමු අපේ අලුත් නගරේ බලන්න ඕනේ අපි. අලුත් නගරේ මොනවද දන්නේ නෑ වෙලා තියෙන්නේ. පොඩ්ඩක් ඉන්න අපි 400 යන බයික් එකෙන් යන්කෝ බලන්න. බයික් එකෙන් යන්කෝ. මේ පොඩ්ඩක් බලන්න ඕන බයික් එකේ යන ස්පීඩ් එක කොහොමද කියලා. කිවිසුරි නේ මට මතක නෑ නම. තුනෙන් මොකක්ද වෙන්නේ? හොඳ හරි. බලන්න නැතුව තමයි ඉතින් බ්‍රෝ වැඩි දාන්නේ. ඔන්න වැඩිය යන්නේ නෑ දැන් මං ඇද්දේ නෑ. ඔන්න දැන් ඉතින් ඇද්දුවා. ඔන්න යනවා 200 ගණන් වලට. අඩු.. කරුමනේ. අඩෝ හැප්පුණා. අඩෝ හැප්පුණා බං, හැප්පුණා. ඔය බයික් කාරයෝ හරියට පාර යන්නේ නෑ. ඔය අර බයික් කාරයෝ හැම අපි ඇවිල්ලා ඉවරයිනේ. යන්න දෙයක් නෑ මේ ඉන්නේ අපි. ඒ ඉස්සර මේක මොනවද දන්නේ නෑ වෙලා තියෙන්නේ. මේකෙත් අපිට එන්න දන්නේ නෑ ඔය. ඒ මේක 250ට විතර යන්නේ යාළුවනේ යන්නේ. උපරිම ස්පීඩ් එක 250ද? අඩෝ වැඩක් නෑ දැන්. අඩෝ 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 අඩෝ. බං. නවත්තන්න බලන්න. අර ගෙවල් නැද්ද බං මේ අලුත් අප්ඩේට් එක? අපි මෙන්න මේ අලුත් නගරෙ පදිංචි වෙන්නේ. තියෙන ලයිට් ඇවිල්ලා තියෙන්නේ. නිකන් මේ කොළඹ ගඩිය වගේ නෙමෙයි. මොන පැත්තෙන් බැලුවත් නැත්තම් ඉතින් සිටි සිටි සිටි. කොළඹ සිටි සෙන්ටර් එක වගේ. ඔය මං කොළඹ නැති වුණාට මං මාතරනේ. කොහොමද කොළඹ දන්න ඔය කොළඹ කොළඹ. බ්ලා බ්ලා. ආ ඉන්නේ වෙන වෙනස්කම් නෑ ඉතින්. මේ නගරේ ගැන මට වීඩියෝ එකක් කරන්න බැරි වුණා. ඉතින් වීඩියෝ චැනල් එක පටන් ගන්න වෙලාව කලින් තමයි මේ අලුත් නගරේ ආවේ. ඉතින් මට වීඩියෝ එකක් කරන්න බැරි වුණා. ඉතින් ගොඩක් කට්ටිය ඉතින් ඉන්දියන් බයික් ඩ්‍රයිවිං ගහන්න අපේ ලංකාවෙන් කීප දෙනෙක් විතරයි මාමයි තව චැනල්ස් කීපයක් ගහනවා. අනෙක් කට්ටියත් ගහනවා නම් ඉතින් මට කමෙන්ට් පාරක් ගහන් යන්න හරි. වැඩියෙන්ම ගහන්නේ යාළුවනේ මේ ඉන්දියන් කට්ටිය. හරිද? මේ ගේම් එක ඉන්දියන් හදපු එක ඉන්දියන් කට්ටිය තමයි හදන්නේ. ගහන්න මේ කමෙන්ට් එකක් තියෙනවා. හෙල්මට් එකක් දාගත්තා. අපි යන් කටාගෙන පිටගෙන ඊළඟට මං මේ වීඩියෝ එකේ ප්ලේලිස්ට් එක මගේ සීරීස් එක මම ගෙනවා ඉන්දියන් බයික් ඩ්‍රයිවිං 3D එකෙන්. වෙන වැඩක් නෑ ඉතින් මේක බලන්න. ඔන්න ඉතින් අද මෙන්න මේ මෙදා පාර අලුත් මිෂන් එකට වැඩ ටික ඇවිල්ලා තියෙන්නේ. ඒ ටික තමා. එහෙනම් ඉතින් මං අදට ගිහිල්ලා එන්නම්. එහෙනම් ඔයගොල්ලෝ හැමෝම පරිස්සමෙන් ඉන්න. ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා එකතු වෙන්න ඉතින් මගේ චැනල් එකට. එහෙනම් මම ගියා පුසා. අපි ගියා. තාම ගියේ නෑ. හිතුවනේ ගියා කියලා. නෑ නෑ මං යන්නේ නෑ පොඩි වැඩ ටිකක් තියෙනවා ඉතින්. ඉස්සරහට ඉතින් බලාපොරොත්තු වෙනවා ඉතින් ගේම් එකෙන්ම පොඩ්ඩක් ගේම් වැඩ පොඩ්ඩක් කරගෙන යන්න. වීඩියෝස් තමයි වැඩියම ගේන්න හිතන් ඉන්නේ. දැන් ෂෝට්ස් කරන්න වෙන්නේ නෑ. වීඩියෝස් ගෙනාවට අවුලක් නැද්ද කියලා මට මේ මං පොස්ට් එකක් දාන්නම්. කමෙන්ට් ආවොත් පහක් විතර ආවොත් මං වීඩියෝස්ම කරන්නම්. ඔයගොල්ලෝ බලනවා නම් ඉතින් අවුලක් නෑ මට. බලන්න නැති එක නේ කේස් එක. ඔයගොල්ලෝ අර බලන්නේ ෂෝට්ස් විතරයිනේ. ෂෝට්ස් විතරක් බලන එක නේ මට කේස් එක ඉන්නේ. ෂෝට්ස්ම බලද්දි අර එපා වෙනවනේ ෂෝට්ස් අර වීඩියෝස් උත් බලන කට්ටිය ඉතින් පුළුවන් නම් ඉතින් හරිද? කැමති නම් ඉතින් බලන්න, නැත්තම් ඉතින් මම වීඩියෝ නොකර ඉන්නම්. ෂෝට්ස් දානවා. මං අනිවාර්යෙන් පොස්ට් එකක් දාලා තියන්නම්. මේ පොස්ට් එකක් දානම් වීඩියෝ ද හොඳ ෂෝට්ස් ද හොඳ කියලා මං දාන්නම්. චැනල් එක ඉතින් පොඩ්ඩක් ඩෙකරේට් අප්ඩේට් දෙන්න තියෙනවා ගොඩක්. හරිද? දැන් මේ කියන්නේ නෑ. ඔය මතකද මං චැනල් එකේ ඉතින් මේව වෙනස් කරා. මොනවද මේ මොනවද අර වෙනස් කරා. හරිද? අර කියන්නේ මේ ලෝගෝස් වෙනස් කරා, නම් වෙනස් කරා. දැන් ඉතින් මං අලුත් ලෝගෝ එකකින් පස්සේ නම් මේ ආයි වෙනස් කරන්නේ නෑ යාළුවනේ. අවුලක් නෑ ඉතින් චැනල් එක නම් ඔයගොල්ලෝ රීච් එක බස්සන්න එපා. හරිද? මෙහෙම තියාගෙන යන් කෙලින්ම. මං වීඩියෝස් දාපු නැති නිසා රීච් එකත් බැහැලා මගේ. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු මේකේ. ඊළඟට ගේන වීඩියෝ මං කියන්නම් දැන් මම. මේ ඊළඟ වීඩියෝ එකට ගේන්නේ. ඉක්මන එක ඊළඟ වීඩියෝ එක කියන්නේ. එහෙනම් යනවා මම අපි ගිහින් එන්නම්. එහෙනම් goodbye. අපි ගියා..